අද මං හදන්නේ ගෑවුන තැන බඩ පැලෙන්න කන්න පුළුවන් බත්තල මාළුවක් හදන විදිහ. එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද හදාගන්නේ කියලා. ඉස්සරවම අපි බත්තල මේ විදිහට කපා ගන්න ඕනි. ඒ බත්තල ටික අපි ඊට පස්සේ හැලියට දාගමු. දැන් ඒකටම කරපිංච අතු දෙකක් එකතු කරගන්න. අම්මිරිස් කරල් දෙකකුත් එකතු කරගන්න මේ විදිහ කපාගෙන. රම්පෙ කෑල්ලකුත් එකතු කරගන්න. ඒත් එක්කම සුදු ලූණු එකතු කරගන්න. දැන් බී ලූණු එකතු කරගන්න, රතු ලූණුත් එකතු කරගන්න පුළුවන්. මේකටම දැන් අපි කුරුදු පොතු කෑල්ලකුත් එකතු කරගන්නවා. පොඩි කෑල්ලක් එකතු කරගත්තාම ඇති. මේකට මම මිරිස් පාවිච්චි කරන්නේ ඒ නිසා ගම් මිරිස් එකතු කරගන්න. කහ කුඩු ටිකකුත් එකතු කරගන්න. දැන් ඔයා බැඳපු 3-5 එකතු කරගන්න. මේ ටිකට ඔයාගේ රස අනුව දැන් ලුණුත් එකතු කරගන්න. මේකට දැන් දියකිරි එකතු කරගන්නවා. දියකිරි වෙනුවට වතුර එකතු කරගන්නත් පුළුවන්. හැබැයි දියකිරි එකතු කරගන්න තරමට රසයි. ඒ හින්දා මම දියකිරි එකතු කරගන්නවා. දියකිරි ගොඩාක් එකතු කරගන්නත් එපා. දියකිරි අලවැල ප්‍රමාණයට වඩා ටිකක් අඩුවෙන් එකතු කරගන්න. මේ වගේ ටිකක් දැන් කවලම් කරගෙන අපි පියන වහගමු. දැන් ටිකක් බතල පොඩි වෙන තරමට තැම්බිලා තියෙන්නේ. ඒත් මම තව ටිකක් වෙලා තියා ගන්නවා මේ බතල එක. අයත් පියන වහ ගන්නවා මම ටිකක් වෙලා තියාගන්න. මේ වෙලාවේ මේක හොඳටම තැම්බිලා කිරි හිදිලා තියෙන්නේ. දැන් මිටි කිරි ටිකක් එකතු කරගන්නවා. මිටි කිරිත් ගොඩාක් එකතු කරගන්න එපා. ටිකක් එකතු කරගන්න. ආයෙත් ටිකක් කවලම් කරලා ගින්දර සැර වැඩි කරලා කිරි ටික හොඳින් ඉදව ගන්න ඕනි. දැන් කිරි ටික හොඳින් ඉදවගෙන මේ ටික පැත්තකින් තියාගන්න. දැන් මන් මේ වෙලාවේ තාච්චියක් ලිපේ තියාගන්නවා. රත් වෙච්ච තාච්චියට අබ ඇට ටිකක් එකතු කරගන්නවා. අබ ඇට ටික පිපිරෙද්දිම වගේ මම ලිප ඕෆ් කරගන්නවා. ලිප ඕෆ් කරගත්තට පස්සේ පොල් කටු හැන්දක් හරි මොකක් හරි බර හැන්දක් පාවිච්චි කරලා මේ අඹ ඇට ටික ඔක්කොම මේ විදිහට කුඩු කරගන්න ඕනේ. කුඩු කරගත්තට පස්සේ මේ වගේ තමයි තියෙන්නේ. මම දැන් මේ කුඩු කරගත්තු අඹ ඇට ටික අර කලින් උයාගත්තු බතල මාළුවට එකතු කරගන්නවා. අඹ ඇට ටික ඔක්කොම එකතු කරලා ඉවර වෙලා බතල මාළුව ටිකක් කවලම් කරගන්නවා. මේ වෙලාවේ මාරම සුවඳයි මේ මාළුව. ඒ වගේම මේ මාළුව ගොඩාක් රසයි. මේ මාළුවත් එක්කම විතරක් හරි බත් ගොඩක් කන්න පුළුවන්. ඒ තරම් රසයි මේ මාළුව. ඔයාලත් හදලා බලන්න. හදලා බලලා රස කොහොමද කියලා කියන්න. එහෙනම් අදට මම ගිහින් එන්නම්. මේ වගේ තවත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. එතකන් ඔයාලා පරිස්සමෙන් සතුටින් ඉන්න.